ඩොලර් 30ක විතර බෆ් එකක් ඩොලර් 70කට ගන්න පුළුවන්. ඈ? ඩොලර් 30යි තමයි. නෑ දෙන්න පුර. දෙන්නම් 30යි. ඔව්. හොයද? නෑ මං කියන්නේ කෙනෙකුට. තේරුණා ඒ කාර්යය. මම තේරුණා. Dancing in your halo. Hello, welcome to MapPin guys. අද අපි ආවිලා තියෙන වතුර තියෙන දියැල ලබලා. First time. ඔව්. අපිට කවදාවත් හම්බෙලා නැහැ නේ වතුර තියෙන දියැලි. ඔන්න දැන් වැස්සත් එක්ක දියැලක් තියෙනවා. මේක අපි ඉන්නේ මේ Warrnambool. Warrnambool කියන්නේ regional Victoria regional area එක. ස්ටුඩන්ට්ස් ලා ගොඩක් ඉන්නවා මොකද මෙහි ඩේකින් යුනිවර්සිටි එක තියෙනවා. මම ටග් ගාලා කැමරේ කරන් ඉන්න. හරි. යන් ගිහලා බලමු යන්න ඕනේ අර පැත්තේ. දැන් යනවා මොකද මේ මෙතනින් බැහැලා මේ වගේ බැහැලා යන්න ඕනේ කිව්වා. කට්ටිය නම් කිව්වා වතුර තියෙනවා කියලා. එතකොට මේ අපි කිව්වේ මේ Warrnambool area එක ගැන අපි කලින් ඇවිත් තියෙනවා. මෙල්බන් සිටි එකේ ඉඳලා පැය 3:00මාරක් නේ. අපේ ගෙදරින් 3:00මාරක් තිබුණේ මේ මෙල්බන් සිටි එකෙන් පැය 3ක් වගේ ඇති. ඔව් නේ අපිට එකක් සිටි එකෙන් ඈත ඉන්නේ. සිටි එකෙන් අපි සවුත් ඊස්ට් ඉන්නේ. මේක එන්න ඕනේ මේ වෙස්ටර්න් සබර් පැත්තෙන් තමයි එන්න තියෙන්නේ. කොමාරි පැය 3ක් වගේ ස්ටුඩන්ට්ස් ලා ඉන්නවා ගොඩක්. අපෝයි මම ෆ්‍රීස් වෙනවා. තාම වින්ටර් නෙවෙයි ඕටම්. ඒ වුණාට අර දරන්න පුළුවන් සීතලක් තමයි තියෙන්නේ. වතුර තියෙනවා. ලස්සනයි. මම මේක දැකලා තියෙනවා මේ YouTube. අද තමයි ෆස්ට් ටයිම් ආවේ. පෙන්නන්නද? ලස්සනයි. අද කට්ටියක් අඩු. මේ පාරක් තියෙනවා. මේ වගේ අකුල් පාරක් ඒකෙන් පොඩ ළඟට යන්න පුළුවන්. වැස්ස නිසා හොඳට වතුර තියෙනවා. ලේසි පාරක් තියෙද්දි මම බර උස්සලා එතන. මඩ තියෙනවා. මෙතනින් ක්‍රොස් කරන්න පුළුවන් ඒ වුණාට කැමරාස් අරගෙන ක්‍රොස් කරන්න බෑනේ. එක්කෙනෙක් ගිහින් අනේ පැත්තට යන්නේ කොහොමද කියලා හිතා ගන්න බෑ. බයයි. මේ තියෙන්නේ හොප්කින්ස් Falls, හොප්කින් ඇල්ල. Warrnambool වල තමයි තියෙන්නේ.
වහිනවා. ඒ දියැල ඉඩුඩි වතුර තියනවලු. වහිනවා. In your mind, I know. වහිනවානේ. ඒ වුණාට මේ හරි ලස්සනයි. You and I, we can fly anywhere you wanna go. Find a place we can hide. We can make it on our own. Go along for the ride. To the stars, just follow. You and I, side by side, dancing in your halo. මේ දැන් අපි යන්නේ මෙහි true story එකක් බේස් කරගෙන මූවි එකක් තිබිලා තියෙනවා Warrnambool කියලා. අපි අද තමයි දැනගත්තේ. ඒක ෂූට් කරලා තියෙන මෙතන. කරලා තියෙන මෙතන. ඉතින් යාළුවා අපි එක්ක ආවා. මොකද ඒගොල්ලෝ මෙහි ඉන්න අය නිසා යාළුවා එක්ක ආවා. මෙතන ඒ අර ඒක ටිකක් විශේෂයිනේ. පෙන්ගුයින්ස්ලා හැම ගෙනල්ලා දාලා හරි මෙතනට එන්නේ නැතුව මම හිතන්නේ පෙන්ගුයින්ස්ලා හැම දාලා ඒ ෂූට් එක කරලා තියෙනවා. Warrnambool. අපි බලමු මොකද්ද කියලා. හරි ලස්සනයි හැබැයි වැස්ස නැත්තම් ෂෝක් කරේ. වැස්සයි හුළඟ තියෙනවා මාර සැරයි. ඔව්. මේ රැල්ලත් ටිකක් සැරයි. මෙහි ඔයගොල්ලෝ දැකලා තියෙන මුහුද රැල්ල එහෙම සැර නැහැ එච්චර. වෙනදාට. ලංකාවේ අයත් ගොඩක් ඇවිල්ලා තියෙනවා කොහොමද මේ පැත්තට මේ අපි ගිය තැන් දෙකක වගේ හම්බුණා. ඊතලයි. හැට් එකේ මතාරලා ඉන්න බෑ හුළඟ යනවා. හරි ලස්සනයි තර. යන්නේ. ඇති. එතන මෙතන තමයි ෂූට් කරලා තියෙන්නේ. Warrnambool මූවි එකක්. එතන දිගට තියෙනවා. ලස්සනයි ඉතින් අර වැස්සේ නැත්තම් සහ මේ අවුව හොඳට තිබුණා මේ අහස හරි ගන්න දාලානේ. අහස හොඳට නිල් පාට තිබුණා හරි ලස්සනයි. හැබැයි එකක් තියෙනවා අහස දාලා උනාට මේ කොළ පාටයි වතුර අර නිල් පාට ඔය අඩිය පේනවා වගේ. Side by side, dancing in your halo. Dancing in your halo. Like a fever taking over, it's burning. You're so stuck in your head, think I'm leaving. අපි ආවේ මේ පෝට් ෆෙරි ලයිට් හවුස් එක බලන්න. ඒ උනාට මේ තත්ත්වය සෝචනීයයි. ඔව් මේ වීකෙන්ඩ් එක වහිනවා වයින් ඉවරයක් නැහැ. ඉතින් කට්ටිය ඇවිල්ලා ඉන්නවා වැස්ස පායනකම්. Find a place. ඕයි සෙමි ලයිට් එක. ඒ නිසා ලයිට් හවුස් එක ගන්න හරි ඈත පේනවා පොයේ චූටියට. ආවොත් ඔන්න බලන්න යන්න පෝට් ෆෙරි ලයිට් හවුස් එක. හුඟක් අය එනවා බලන්න. ඒ උනාට දැන් වැස්සේ අපිට බඩට ඉන්නේ. ඔව්. මෙන්නත් දැන්. ඒක නිසා අපි යනවා. තියෙනවා කන්න. මෙතන මේ ෆිෂින් කරන්න පුළුවන්. මෙන්න මෙතන. අනේ අර වතුර යන්නත් පුළුවන්. වතුර ඇවිදින්න පුළුවන්. ඔය වගේ යන්න පුළුවන්. අනට අද එච්චර රිස්ක් එකක් ගන්න බෑ වගේ මොකද වතුර එතන තව ටිකකින් උඩින් යයි වගේනේ. මිනිස්සු ඒ උනාට යනවා. Like a fever taking over, it's burning. You're so මෙතන මේ ඔය දන්නේ මේ හොඳ ෆිෂ් ඇන්ඩ් චිප්ස් ඇති. මොකද මේ පෝටු තියෙනවා. පෝට් එකක් නේ. පෝට් එකක් නේ. මේ යා. නෑ බෑ ඉස්සරහදී. we can make it on our own. Go along. තත්ත්වය සෝචනීයයි ආයෙත්. ආයෙගල ක්ලෝස්ලු. ඒ කියන්නේ මම හිතන්නේ දැන් වෙලාවත් හරිනේ. තාරියෙන් ක්ලෝස් කරනවා. ඉතින් ඉන්න අයට විතරයි සර්ව් කරන්නේ. යම් බලන්න තව තැනක ෆිෂ් ඇන්ඩ් චිප්ස් ගන්න. ඒක චයිනීස් බෆේ එකකට Warrnambool ටවුන් එක මැද තියෙන්නේ. හරි රසයි කෑම මේකේ. $17 එක්කෙනෙකුට ලාභයි. අපි ගොඩක් පරක් වුණා ඇති මේ. ඒක සමහර කෑම නම් ඉවරලා බත් එහෙම ටික අන්තිමට එක තිබුණේ.
රීෆිල් කරනවා ඒගොල්ලෝ. තියෙනවා ෆිෂ් ඇන්ඩ් චිප්ස් තියෙනවා. මේ ඩෙසර්ට් තියෙනවා. ආහාර ෂොප් තමයි කැමති විදිහට ගන්න පුළුවන් අයිස්ක්‍රීම්. ඊපස්සේ අයිස්ක්‍රීම් වල ටොපින්ග්ස් උත් තියෙනවා. ඊට පස්සේ ෆෘට්ස් කැමති ගන්න ෆෘට්ස් තියෙනවා. හරිම ලාභයි. $17 එක්කෙනෙකුට මාරම ලාභයි. Oh, jasmine tea තියෙනවා. ඔව්. black coffee, black tea, milk. හැමදේම තියෙනවා. ඔව්, ජෙලි, අයිස්ක්‍රීම් මේ ඔක්කොම. කියන්නේ $30ක විතර වර්ක් බෆේ එකක් $70කට ගන්න පුළුවන්. ඈ? $30යි තමයි. නෑ දෙන්න පුළුවන්. දෙන්නාම දෙන්නේ. ඔව්. හොයද? නෑ මං කියන්නේ එක්කෙනෙකුට. තේරුණේ කාරෝ. මම තේරෙනවා. ඒවා කොහෙන්ද යන්නේ? බැලුවා. ඒ වගේ මිස්ටේක්ස් තියෙනවා ගන්න. ඔය කියන්න උත්සාහ කරේ $70 විතර එකක් මේ 30කට හම්බුනා කියලා දෙන්න ගන්න. ඔව්. හරියටම Warrnambool කාණේ මැද තියෙනවා. කණ්ඩායම මෙතන හැබැයි සිංහල රෙස්ටොරන්ට් එකක් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ අද මේ ඉස්සර එකේ වහලා. ඒකින්ද අපි මේ චයිනීස් එක. මේ තියෙන වෙනනම් මම මේ තියෙන පීජා දෙක කරන සුප් තියෙනවා අයිස්ක්‍රීම් තියෙනවා ටොපින්ස් අයිස්ක්‍රීම් වල ටොපින්ස් වල සලාඩ්ස් fruit veggies ෂෝක බහැටුව ඔන්න Warrnambool આવොත් මේ හුඟක්ම රෙකමෙන්ඩ් කරන්න පුළුවන් කඩයක් Chinese buffet restaurant කියලා. අතේ බෙන්ඩිගෝ බැංක් එකේ ඉස්සරහා තියෙන්නේ. මොකද මේ අර මේක. paid advertisement එකක් නොවුනොත් හරිනේ මේ ඒ කියන්නේ කියන්න හිතනවා හිතනනේ. No. ඕන කෙනෙකුට රෙකමෙන්ඩ් කරන්න හිතනවා. අපි දැන් ගෙදර ගිහිල්ලා හෙට අවුරුදු උත්සවයක් තියෙනවා. අපි ඒකට ලෑස්ති වෙන ගමන් ඉන්නේ. එහෙනම් අවුරුදු උත්සවයේදී හම්බෙමු. Taking over, it's burning. You're so stuck in your head, think I'm leaving. In your mind, අපි දෙන්න අද නෑ ගම්මාව Warrnambool ෂෝක් හැබැයි ඒගොල්ලොත් එක්ක අපි දවස් 3ක් හිටියා. ඉතින් අද අවුරුදු උත්සවයට අපි යනවා ආයෙ මේකට. දෙවන විදිහට කාලවලදී මේ අපොලිතින් කරන නාටක පොත් වල මයිමාට යන්න බෝරු நாளைக்கு வேலද හිටද ඇතකින්ම පොයින්ට් වරේ නන්රි
a fever taking over, it's burning. You're so stuck in your head, think I'm leaving. In your mind I know that you're hurting, that I'll be there, yes I'll be there. You and I, we can fly anywhere you wanna go. Find a place we can hide, we can make it on our own. The winner is Lady Angel. Fly anywhere you wanna go. Find a place we can hide, we can make it on our own. Go along for the ride, to the stars just follow. You and I side to side, dancing in your halo. Dancing in your halo. Like a fever taking over, it's burning. You're so stuck in your head, think I'm leaving. In your mind I know that you're hurting, that I'll be there, yes I'll be there. You and I, we can fly anywhere you wanna go. Find a place we can hide. අපි දැන් යනවා මොකද රෑ වෙන්න කලින් මෙල්බන් යන්න ඕන නිසා. තාම මෙයාලා කිව්වා අපි අනින් ගමන් බලන්න පුළුවන් කියලා. වෝල්කැනෝ එකක් ඉරප්ට් වෙලා හැදිච්ච ලස්සන තැනක් තියෙනවා කියලා අපිට ඩ්‍රයිව් කරගෙන මේ යන්න පුළුවන් කියලා ඒක ඇතුලෙන්. මොකද වහන නිසා බෑලා යන්න බෑනේ. යන් ගිහින් බලමු. ලස්සනයි කියලා කිව්වා හැබැයි. මේ අපි දැන් යනවා ටවර් හිල් වනබුල් වලමයි තියෙන්නේ. ටවර් හිල් වෝල්කැනෝ එකක් කියන්නේ වෝල්කැනෝ එකක් මේ ඉරප්ට් වෙලා හැදිච්ච මේ කොටස් තියෙනවා තමයි. ඒක ඉනිකන්දක් කපුරලා ඉතුරු වෙච්ච කෑලි තියෙන්නේ. ඒ වල ඇතුළේ ඩ්‍රයිව් කරන්න පුළුවන් නේ. මොකද අපි දැන් අවුරුදු 30 තිබිච්ච තැන ඉඳලා විනාඩි 2යි තිබුණා මෙතනට. මෙල්බන් එන පාරෙන්. මෙන්න ඕනම් හයි යන්න පුළුවන්. අපිට ඕනේ නැහැ ඉතින් යනවා නේ. හරියන අප මෙහෙමම යනවා ගෙදර. මොකද රෑ වෙනවන්නේ නැත්නම්. එහෙනම් ඊළඟ සතියේ අපේ දන්සලේ වීඩියෝ එකෙන් හම්බෙනකන් ගිහින් එන්න. බයි. You and I, we can fly anywhere you wanna go. Find a place we can hide, we can make it on our own. Go along for a ride, to the stars just follow. You and I side to side, dancing in your halo. Dancing in your halo. Dancing in your halo.